අයිබෝස් කියලා පිළිගන්නවා. ඒක අපේ YouTube නාලිකාව වෙතට. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකම මම අද කතා කරන්නේ කොහොමද අපේ යාවට තියෙන දේවල් භාවිත කරලා hologram project එකක් තවත් විදිහකින් කියනවා mobile phone එක සඳහා mobile hologram project එකක් ඉතාමත් ලේසියෙන්ම සරලවම නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන්. එහෙනම් අපි අපේ වීඩියෝ එකට යමු. මේ නිර්මාණ සඳහා ඔයාලට අවශ්‍ය වෙනවා සුදු පාට half sheet එකක්, කතුරක්, අඩි පුරුදුවක්, ඒ වගේම පෑනක් හෝ මාක පෙන් එකක්, ඒ වගේම ගම් හෝ සෙලෝටේප්, ඒ වගේම භාවිතයෙන් ඉවත් කරන ලද DVD පැටි. ඊට අමතරව ඔයාලට අවශ්‍ය වෙනවා සැනිටයිසර්, ක්ලීනර්, සර්චිකල් වගේ කිසියම් කෙමිකල් එකක්. ඉතින් මුලින්ම කරන්න ඕනේ මේ ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන්න වාගේ භාවිතයෙන් ඉවත් කරන ලද DVD පැටි ගන්න ඕනේ. DVD පැටි ඔයාලට පේනවා ඇති. සාමාන්‍යයෙන් අපි DVD පැටියක් ගත්තාම ඒ DVD පැටියේ තියෙන ලේයර්ස් දෙකක්. ඔයාලට ඒක බලා ගන්න පුළුවන් DVD පැටියේ වාව කෙලින් අතර බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි ලයින් එකක් තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ ලයින් එක දෙකට වෙන් කර ගන්න ඕනේ. ඉතින් මේක තමයි ඔයාලට තියෙන ආයුධයක් භාවිත කරන්න පුළුවන්. ඉතින් අපිට අපේ DVD පැටිය මෙන්න මේ විදිහට කොටස් දෙකකට වෙන් කර ගන්න පුළුවන්. ඉතින් දැන් අපිට අපේ මේ ඉතිරි තියෙන පැත්ත ඉවත් කරන්න පුළුවන්. දැන් අපි ගන්න ඕනි අපේ මෙන්න මේ දිගට කොටස් තියෙන පැත්ත. ඉතින් අපි මෙන්න මේ දිගට කොටස් තියෙන පැත්ත මුලින්ම සර්ජිකල් හෝ ඔයාලගේ තියෙන කෙමිකල් එක භාවිත කරලා මුලින්ම සුද්ධ කරගෙන ඉන්න ඕනේ. ඒ සඳහා වාට මෙන්න මේ වගේ පරමාරදී කැලක් භාවිත කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට සුද්ධ කරගන්න ඕනේ. මෙන්න මේ වගේ විනිවිද පේන විදිහට. ඉතින් දැන් අපේ මූලික වැඩ කටයුතු ඉවරයි. ඊළඟට කරන්න ඕනේ මම ඔයාලට කලින් කිව්වා නේද සුදු පාට half sheet කොලයක් ගන්න කියලා. ඉතින් දැන් අපි අපේ half sheet කොලය අරගන්න ඕනේ. ඉතින් මේ half sheet කොලය අපි මේ විදිහට තියාගෙන අපි අපගේ අඩිය වල අරගෙන මෙන්න මේ විදිහට අපි අඳ ගන්න ඕනේ තනි ඉරක්. දැන් වා කරන්න ඕනේ මෙන්න මේ අපි අඳගත්ත ඉරෙන් සෙන්ටිමීටර් 3ක් වෙන් කර ගන්න ඕනේ. සෙන්ටිමීටර් 3ක් දුරට මාක් කර ගන්න ඕනේ. ඉතින් මේ අපි මාක් කරගත්ත තැනින් මේ ඉර කැපිලා යන විදිහට සෙන්ටිමීටර් භාගයේ ඉරි කැලි දෙකක් අපි අඳ ගන්න ඕනේ. ඒ කියන්නේ අපි මේ අදින ඉර සම්පූර්ණයෙන්ම සෙන්ටිමීටරයක් ප්‍රමාණය වෙන්න ඕනේ. ඒ වගේම අපි දැන් ඊළඟට කරන්න ඕනේ එක පැත්තකට සෙන්ටිමීටර් 3 වැගින් වූ ඉරි කැලි දෙකක් මෙන්න මේ දෙපැත්තෙන් අපි අඳ ගන්න ඕනේ. ඉතින් දැන් මේක බැලුවොත් ඔයාලට මෙතන සෙන්ටිමීටර් 3ක් හම්බ වෙනවා. එතකොට මේ පැත්තත් සෙන්ටිමීටර් 3ක අරයක් වෙනවා. එතකොට මේ පැත්තත් අපිට සෙන්ටිමීටර් 3ක් ගන්න පුළුවන්. ඒ වගේම මේ එක පැත්තක් අපිට සෙන්ටිමීටර් භාගයක්. ඉතින් දැන් අපි මේ කොන් ටික අපි මේ විදිහට මාක් කර ගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ මූලික සැකිල්ල තියෙන්නේ. ඉතින් දැන් අපි කරන්න ඕනි අපි ඇඳගත්ත ස්ට්‍රක්චර් එක උඩින් අපි සුද්ධ කරගත්ත CD එක මේ විදිහට මාක් කර ගන්න ඕනි. මේ විදිහට අපි කොටස් 4ක් අපි කපා ගන්න ඕන. ඉතින් මේ කොටස් කපලා ඉවත් කරගද්දී මෙන්න මේ තියෙන ඉරි තියෙන විදිහටම කපා ගන්න පුළුවන් තරම් උත්සාහ කරන්න. මේ විදිහට කොටස් සියල්ල කපාගෙන අවසන් වුණාන් පස්සේ අපිට පුළුවන් මේ කොටස් සියල්ල එකට අලවන්න. ඉතින් මේ සඳහා මම භාවිත කරන සෙලෝටේප් එකක්. ඉතින් මේක මේ විදිහට මේසේ මත තියලා සමපාත විදිහට අපි ගොඩක් තදට අලවන එක මෙතන වැදගත් වෙනවා. මෙහෙම ලංකන් ලිවිලා ඔයාලට පුළුවන් ඒ පාවිච්චි කරලා මේ ටික අලව ගන්න. ඉතින් මෙන්න මේ පුංචි ධාරය එකට සමානුපාත වෙන එක ගොඩක්ම වැදගත් වෙනවා. අනිත් ලොකු ධාරය නම් අපිට ඉච්චර සමපාත වෙන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. පුංචි ධාරය හරියට තිබුණ නැත්නම් අපිට මේක බැලන්ස් විදියට බලා ගන්න බැරි වෙනවා. ඉතින් මෙන්න මේ විදියට සම්බන්ධ කරලා ඉවෙච්ච ගමන් අපිට බලා ගන්න පුළුවන් ඉතාමත් ලස්සන hologram project එකක්. ඊළඟට අපි කරන්න තියෙන ඉතාමත් පුංචි දෙයක්.
යන්න YouTube එකට ගිහිල්ලා සර්ච් කරන්න holographic video කියලා. ඉතින් ඔයා ඒ විදිහට සර්ච් කරාම ඔයාට විශාල ප්‍රමාණයක් මේ holographic සඳහා වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් එහාට ඔයාට මේ පේන විදිහටම ගොඩක් ලස්සන images ඔයාට hologram විදිහටම බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අපගේ holographic mobile projector එක නිර්මාණය කරගත්තේ. ඉතින් ඔයා මේ projector එකට කැමති නම් යට තියෙන like button එක click කරන්න. ඒ වගේම තවත් මේ වැනිම වීඩියෝස් නරඹන්න කැමති නම් ඔයාට පුළුවන් අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් අපි වීඩියෝ එකක් upload කරපු සැනින්ම notification එක මාර්ගයෙන් ඔයාට මේ වීඩියෝ එක ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් තවත් මේ වගේම interesting වීඩියෝ එකකින් නැවතත් හමු වෙනකම් සමුගන්නම්. සුබ දවසක්.